මේක දොදොල් වගේ පෙනුනට දොදොල් නම් නෙමෙයි. මේ තමයි අපේ coffee lemon coconut oil soap එක. මේක දැන් තියෙන්නේ නිකන් වැස්ලින් වගේ. මේකට අපි හොඳට පවුඩර් කරගත්තු කොෆි එකතු කරනවා. අපි කොෆි ගන්නෙ කොහොමද කියලා ළඟදිම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. පදමට ආවයින් පස්සේ අපි මේක පොඩි මෝල්ඩ් එකකට දානවා මෙන්න මේ වගේ. මේක අතේ ගෑවුනොතින් පිච්චෙනවා. පැය 24කට පස්සේ සෝප් එක මෝල්ඩ් එකේම හොඳටම වේලෙනවා. පස්සේ අපි මෙන්න මේ වගේ උඩ කොටස ඉවත් කරගන්නවා. ඊට පස්සේ තමයි මම ආසම කෑල්ල තියෙන්නේ. ඒ තමයි සෝප් එක කපා ගන්න එක. අපි හයි වෙච්ච සෝප් බාර් එක මෝල්ඩ් එකෙන් ඉවත් කරගෙන ඒක සමාන කෑලි වලට කපා ගන්නවා. බලන්නකො සද්දේ. මේ වගේ අඳුරු ඩාර්ක් පෙනුමක් තමයි තියෙන්නේ. මේකේ තියෙන කෝපි කුඩු ඔයාගේ සමේ තියෙන ලප කැලැල්, රෑෂස්, කුරුලෑ ඉවත් කරන්න උදව් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ පීලර් එකකින් එජස් ට්‍රිම් කරලා මෙන්න මේ වගේ ලස්සන පැක් එකක දාලා අපි ඔයාලට එවනවා.